ඊට පස්සේ functions කියලා දාලා තියෙනවා මොකක්ද කියලා බලමු. A function is a group of statement that is executed when it is called from some point of the program. දැන් ඔයාලා දැක්ක එක හොඳටම මම main function එකේ function එක call කරාට පස්සේ මෙයා function එක තිබ්බ තැනට ගිහිල්ලා එයාගේ process එක run කරනවා. Using functions we can structure our program in a more modular way. Functions එතකොට අපි දැම්මා කියන්නේ අනිවාර්යෙන් program එක පොඩි parts වලට වෙන් වෙලා අර මම කියපු advantages ඔක්කොමත් එක්ක අපිට අපේ program එක බලා ගන්න පුළුවන්. Function is a module or block of a program code which deals a particular task. එතකොට මොකක් හරි part එකක් perform කරන්න තමයි අපි function එකක් පාවිච්චි කරන්නේ. ෆන්ක්ෂන් වල ගොඩාක් දේවල් අපි ඉන්ක්ලූඩ් කරන්නේ නැහැ. සාමාන්‍ය එක ෆන්ක්ෂන් එකක් හදන්නේ බොහෝ වෙලාවට එක දෙයක් ફોකස් කරලා. එතකොට ඒ වගේ අපිට බලා ගන්න පුළුවන් ෆන්ක්ෂන්ස් ගණනාවක් ඕන තරම් පාවිච්චි කරගන්න පුළුවන්. හදන විදිය ඔයාලා දැක්කා. තව ෆන්ක්ෂන් වල තියෙන අලුත් දේවල් ටික දැන් ඉස්සරහට ඉගෙන ගන්න ඔයාලා. ඊට පස්සේ how to write and use a function in C. First, a function must be declared and defined. Function declaration, function definition, then the function can be used. Function call. එතකොට කොහොමද අපි function එක පාවිච්චි කරන්න කියලා තමයි මෙතනින් කතා කරලා තියෙන්නේ. මම ඉස්සරවම කිව්වා function එකේ declaration එක හදන්න කියලා. ඊට පස්සේ definition එක දක්වන්න කිව්වා. ඊට පස්සේ අවසානයේ call කරන එක සිද්ධ කරන්න. ඔය එක තමයි තියෙන step 3. ඒ වගේම ප්‍රධාන කොටස් තුනත් ඔය තුනම තමයි. function argument. මෙන්න මේ කොටස ඉතාම වැදගත්. හොඳට අවධානයෙන් ඉගෙන ගන්න. function අපිට call කරගන්න පුළුවන් call by value කියන ආකාරයෙන් සහ call by reference කියන ආකාරය මගින් කියන මෙන්න මේ කියන ප්‍රධාන කොටස් දෙකෙන්. call by value කියන එක තමයි අපි ගොඩාක් වෙලාවට පාවිච්චි කරන්නේ. call by reference කියන එක අපි පාවිච්චි කරනවා සාමාන්‍යයෙන් මම ඒකට වෙනම උදාහරණයක් කරන් පැහැදිලි කරනවා. තව call by value කියන එකට example එකක් අපි කතා කරලා call by reference කියන එකට එමු. නැත්තම් ඔයාලට එකපාරට ඒක පැහැදිලි කරගන්න අමාරුයි. හරි. දැන් මේකත් call by value. දැන් value කිව්වට මේකෙදි ඔයාලට එකපාරට වෙනසක් පේන්නේ නැහැ. දැන් call by reference එක අපි දාපු ගමන්ම ඒකේ නම් වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේකෙදි ලොකුවට බලා ගන්න වෙන්නේ නැහැ. value එකක් වට කොහෙද දැන් මේකේ values අපි pass කරලා නැහැනේ කොහෙවත්. මේ function එකේ අපි කොහෙවත් values pass කරේ නැහැ. function එකට අවශ්‍ය values ඒ function එක ඇතුළෙන්ම තමයි අපි input කරලා ගත්තේ. ඒ කියන්නේ මම මෙතන main function එක යටට දා ගන්නවා අපේ function එක උඩ තියාගෙන. හරි. මේ තියෙන්නේ අපි හදපු function එක. එතකොට මේ function එකට values අපි pass කරන්න අපිට අවශ්‍යතාවක් තිබ්බේ නැහැ. මොකද අපි යාගේ ඇතුළෙන්ම තමයි ඒ අවශ්‍ය user input ටික ගත්තේ. දැන් මේ විදිහට නැතුව අපිට තියෙන අවස්ථා තියෙනවා මේ function එකට පිට තැනක ඉඳලා values ටික pass කරනවා මේ වගේ ඇතුළෙන් input කරන්නේ නැතුව. හැබැයි ඒ කොහොම වුණත් මේ process එක වෙන්න ඕනේ. දැන් අපේ මේ function එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මොකක් හරි variable දෙකක addition එක ගන්නනේ. එතකොට ඒ ගන්න addition එකට අදාළව අපිට variable දෙකක values අවශ්‍ය වෙනවා. ඒ variable දෙකේ values දෙක කොහොම හරි මේ my function කියන එකට ඇතුළට එන්න ඕනේ. දැන් මේ අවස්ථාවේ කරගත්තේ මෙයාගේ ඇතුළෙන්ම අපි ඒ ටික ගත්තා user ගෙන්. දැන් අපිට තව අවස්ථාවක් තියෙනවා. මේක ඇතුළෙන් මෙහෙම ගන්න chance එකක් දෙන්නේ නැහැ. අපි වෙන තැනක ඉඳලා මෙයාට එවනවා මේ values ටික. ඒක කරන්නේ මෙන්න මේ කියන main function එකේම තමයි. එතකොට main function එකට අපි values ටික එවනවා නම් මම මේ ටික ඉස්සෙල්ලා comment කරගන්නවා. මම මේ ටික comment කරන්නේ නැතුව කෙලින්ම cut කරලා මෙතනින් අයින් කරලා වෙන තැනක comment කරන්න. හරි. ඔන්න මම මෙතන වෙනම comment එකක් දාගත්ත එක. හරි. දැන් declare අපි declare කරද්දිම කියන්න ඕනේ මේකට
parameters දානවා දාන්නේ කොහොමද කියලා. දැන් මම කිව්වා මේ අවස්ථාවේදී අපි පාවිච්චි කරන්නේ call by value කියන method එක. එහෙනම් මේකෙදි value එකක් අපි pass කරනවා. ඒ pass කරන එක අපිට type ගොඩක් තියෙනවා. එක්ක මම කිව්වා වගේ function එක ඇතුලෙන් අපිට ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන තැනක ඉඳලා pass කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගන්න පුළුවන්. දැන් අපි කතා කරන්න යන්නේ ඉස්සෙල්ලා අපි function එක ඇතුළෙන්ම ගන්න විදියක් කතා කරා. දැන් අපි වෙන තැනක ඉඳලා මේ අපේ හදපු function එකට values pass කරලා බලමු හරියට එනවද කියලා. දැන් අපිට මේකට වැදගත් වෙනවා කොහොම variable දෙකක්. ඒ කියන්නේ values දෙකක් ඕනේ. A සහ B වලට අදාළ values දෙකක් ඕනේ. එහෙනම් මම මෙතන parameter දෙකක් හදනවා. එහෙම නැත්නම් argument. නම් දෙකම පාවිච්චි කරනවා කියලා කිව්වා. ඒකින්ද මේ දෙකටම ඒ දෙකම ඔළුවේ තියාගන්න ආගියුමන්ට් දෙකක් පාවිච්චි කරනවා කිව්වත් පැරාමීටර් දෙකක් පාවිච්චි කරනවා කිව්වත් ඒක ගොඩක් වෙලාවට උගන්වන කෙනාමද ඩිපෙන්ඩ් වෙනවා. ගොඩක් අය පාවිච්චි කරනවා පැරාමීටර්ස් කියලා, සමහර අය පාවිච්චි කරනවා ආගියුමන්ට් කියලා. මේ දෙකම හරි. ඒ කියන්නේ දෙකම මේවට අපි පාවිච්චි කරන නම් දෙකක්. ඒකින්ද මේ දෙකෙන්ම ඔයාලා ඉගෙනගෙන තියෙන එක ගොඩක් වටිනවා. ඒකින්ද මේ නම් දෙකම මාරෙන් මාවට පාවිච්චි කරන ආගියුමන්ට් කියද්දි නිකන් වෙන දෙයක් අලුතෙන් දෙයක් කිව්වා වගේ මතක තියාගන්න එපා. මොකද ආගියුමන්ට් කියන්නේ පැරාමීටර් කියන්නේ දෙකම එකක්ම තමයි. එහෙනම් ඔන්න ආගියුමන්ට් දෙකක් හදා ගන්නවා මෙතන ඉන්ටිජර් a කියලා එකක් තවත් ඉන්ටිජර් b කියලා එකක්. ඔන්න දැන් අපි අර හිස්ව තිබ්බ පැරන්තසිස් ඇතුළට දේවල් දෙකක් එබුවා. වේරියබල් දෙකක් එබුවා. වේරියබල් එකක් අපිට නිකන් හදන්න බෑනේ. එයාට ඩේටා ටයිප් එකක් තියෙනවා. එහෙනම් ඒ විදිහට හදනවා. දැන් මෙයා ඇතුළෙත් ඔන්න ඔය කියන අපේ රූල්ස් ටික අපි අනුගමනය කරලා හදලා තියෙනවා ඉන්ටිජර් ටයිප් එකෙන් a කියලා වේරියබල් එකක් සහ ඉන්ටිජර් ටයිප් එකෙන් b කියලා වේරියබල් එකක්. දැන් කෙනෙක්ට මතක් වෙන්න පුළුවන් අපි එක වගේම වේරියබල් දෙයක් හදනවා නම් අපිට පුළුවන් a b කියලා මේ විදිහට ක්‍රමා දාලා හදන්න. ඇයි මෙතන අපි එහෙම හැදුවේ නැත්තේ? එතකොට මේ ෆන්ක්ෂන් එකක පැරන්තසිස් ඇතුලෙන් දේවල් වෙනස් වෙන්නේ එහෙම නැත්නම් සෙපරේට් වෙන්නේ මෙන්න මේ කමාව කියන එක වැදගත් වෙලා. එතකොට මේ කමාවෙන් නම් වෙනස් වෙන්නේ මෙන්න මේ කොටස හරි මෙන්න මෙයා තනි වෙනවා. එතකොට මෙයාට ඩේටා ටයිප් එකක් අපි දාලා නැහැ. එතකොට මේක එරර් එකක්. ඒක මම කරලා පෙන්නන්නම්. ඒක දැන් වෙන විදිහ තමයි පැහැදිලි කරේ. දැන් ඔයාලට මම කිව්වා මේ පැරන්තසිස් ඇතුලේ දේවල් සෙපරේට් වෙන්නේ කමා එකෙන්. එතකොට කමාවක් දාලා තියෙනවා අපි මෙතන කොහොමද? එතකොට ඉන්ටිජර් a කියන එක්කෙනාගේ ඩේටා ටයිප් එක ඉන්ටිජර් කියලා ගන්නවා. b කියන එක්කෙනාට ඩේටා ටයිප් එකක් නැහැ එතකොට. එතකොට මේ අවස්ථාවේදී එරර් එකක් බලා ගන්න පුළුවන්. ඒක නිසා මේ දෙන්න අපි මේ වගේ ෆන්ක්ෂන් එකක පැරාමීටර්ස් දාද්දී වෙන වෙනම ඩේටා ටයිප් එක ඩික්ලෙයාර් කරන්න ඕනේ. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. හරි. දැන් මෙයාගේ දැම්මා මේ විදිහට අපි ඩෙක්ලරේෂන් එක හදන්නේ කොහොමද? ඒ විදිහටම තමයි ඩෙෆිනිෂන් එකත් හදන්න ඕනේ. එහෙනම් මෙයාගේ ඇතුළේ තියෙන්න ඕනේ ඉන්ටිජර් a සහ ඉන්ටිජර් b කියලා. එහෙනම් ඔන්න දැන් මේ දෙක හරි. දැන් එතකොට මේක ඇතුලේ අපි නැවත අර කලින් වගේ වේරියබල් හදන්න අවශ්‍ය නැහැ. දැන් මෙතනදී මේ පාවිච්චි කරලා තියෙන a සහ b කියන්නේ මේ දෙන්නම තමයි. ඒ දෙන්නම තමයි. ඒ දෙන්නගෙන් ඊට පස්සේ පාස් වෙන විදිහ මම පැහැදිලි කරලා දෙන්නම්. ඔන්න ඔච්චරයි තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක. දැන් අපි ෆන්ක්ෂන් එක කෝල් කරන තැනට යන් ඩෙක්ලරේෂන් එක හරි ඩෙෆිනිෂන් එක හරි දැන් කෝල් කරන තැනට යනවා. මේකත් මම කමෙන්ට් එක අස්සට දාන්න. හරි. ෆන්ක්ෂන් එක කෝල් කරන තැනට ආවා my fun. හරි. ඔන්න my function කියන එක දාගත්තා. දැන් මෙයාගේ ඇතුළේ දැන් අපි නිකම්මට මේක රන් කරලා බැලුවොත් එහෙම එරර් එකක් බලා ගන්න පුළුවන්. මේ අපි දැන් මොකද ඩෙක්ලෙයාර් කරද්දිත් දාගත්ත පැරාමීටර්ස් දෙකක්, ඩෙෆිනිෂන් එකෙත් දාගත්ත පැරාමීටර්ස් දෙකක්. දැන් කෝල් එකේදී මෙහෙම තිබ්බේ නැත්නම් එහෙම ඒක එරර් එකක්. මේ විදිහට බලා ගන්න පුළුවන් ඒක. මෙන්න එනවා C undeclared first. හරි. C කියන එක්කෙනා මට ඩෙක්ලෙයාර් කරන්න වෙනවා. integer c. හරි. ඔන්න ඊට පස්සේ එන error එක තමයි මම කියපු error එකක් විදිහට මෙතන පෙන්නන්නේ too few arguments to function my function. එතකොට මේක ඇතුලේ තියෙන arguments මොකුත් දාලා නැහැ කියලා කියනවා.
එහෙනම් අපි error එක අපි fix කරන්න ඕනේ arguments දාලා. එහෙනම් අපි arguments දාමු මේකට. දැන් මෙතනදී අපි දැන් මෙතනත් integer කියලා දාලා මෙතනත් integer කියලා දාලා මේක ඇතුළේ integer කියලා මෙහෙම දාන්නේ නැහැ. integer 10යි කියලා. අපි මෙහෙම variable declare කරේ නෑනේ. අපි normal declare කරේ integer x නම් x කියලා දැම්මා. ඊට පස්සේ කෙලින්ම x සමානයි 10යි කියලා දුන්නා. මේ විදිහෙන්නේ. දැන් එතකොට මෙන්න මේ වගේ process එකක් මෙන්න මේ main function එක ඇතුළේ අපි දැන් හදලා තියෙන්න ඕනේ. දැන් අපි ඒක හදමු. මෙතන මම මෙතෙන්ට 10,20 කියලා වැලියු දෙයක් මෙහෙම දානවා. දැන් මම මේක run කරමු. ඔන්න දැන් අපිට output එකක් එනවා a ධන b කෙලින්ම 30යි කියලා. මම මේ function එක ඇතුළට 10යි 20යි කියලා වැලියු දෙයක් pass කරා. ඒ pass කරපු වැලියු දෙක මේ function එක ඇතුළට ගිහිල්ලා a ධන b c ට ආදේශ කරලා ඔන්න මේ printf එකෙන් අපිට එකතුව display කරා. අපේ function එකේ ඉස්සෙල්ලා process එකම දැන් කරා වෙනස් විදිහකට. ඒ කියන්නේ පිට තැනක ඉඳලා values අපි එව්වා අපේ function එකට. ඒවල තමයි මේ වැඩේ කරගත්තේ. දැන් අපි බලමු values ටික pass වුණේ කොහොමද කියලා. හරි. දැන් මේ function එක කොහේ හදලා තිබ්බත් අපි එයාගෙන් වැඩ ගන්නව නම් අපි යන්න ඕනේ main function එකට. main function එකට ආවා. ඔන්න දැන් මේ line එකේදී මෙයාගේ function එක call කරනවා. function එක call කරන්නේ මෙයාගේ නම කතා කරා. මෙයා දැන් value දෙකක් ඉල්ලලා තියෙනවානේ function එක හදපු තැන. එහෙනම් value දෙක ඔන්න පිළිවෙලට දීලා තියෙනවා 10,20 කියලා. ඉස්සරොම් දීලා තියෙන කියන්නේ අන්තිම එක්කෙනාට නෙවෙයි පිළිවෙලට යන්නේ. ඉස්සරොම් දීලා තියෙන එක්කෙනා යන්නේ ඉස්සරොම් එක්කෙනාට. දෙවෙනියට දීලා තියෙන එක්කෙනා යන්නේ දෙවෙනියට දීලා තියෙන එක්කෙනාට. ඔය විදිහට values ටික පිළිවෙලට පාස් වෙනවා. ඒක ඉස්සරොම් මතක තියාගන්න. එතකොට my fun එක මේ විදිහට call කරාට පස්සේ මෙයා කෙලින්ම එනවා. ඔන්න මෙයාගේ function එක තියෙන්නේ කොහෙද? අන්න ඒකට එනවා. ඔන්න block එකට ආව ඔය විදිහට. ආවට පස්සේ A වලට value එකක් ඉල්ලලා තියෙනවා, B වලට value එකක් ඉල්ලලා තියෙනවා. එහෙනම් ඉල්ලපු value දෙකක් මෙයා එවලා තියෙනවා. A සමානයි 10යි, B සමානයි 20යි. ඔන්න දැන් A ගේ B ගේ value දෙකත් හරි. මෙයාගේ ඇතුලේ C කියලා එක්කෙනෙක් හදලා තියෙනවා integer data type එකෙන් ගැටලුවක් නැහැ. Aව මෙතන හදලා තියෙනවා, Bව මෙතන හදලා තියෙනවා. දැන් අපි මොකද කියන්නේ මෙතෙන්ද? A ගේ value එක B ගේ value එක මේ දෙන්න එකතු කරලා C ට යවන්න කියනවා. එහෙනම් 10 ධන 20 සමානයි C. මේක තමයි වෙන්නේ මෙන්න මේ process එකේ. එහෙනම් මෙතනින් අපිට 30 කියන එක යනවා C ට. එතකොට මේ output එකෙන් A ධන B සමානයි 30යි කියලා output එක බලා ගන්න පුළුවන්. ওই විදිහට තමයි function එක call කරාට පස්සේ output එක එන්නේ. දැන් ඉස්සෙල්ලා වගේ output දෙක තුනක් අපි ගන්න function එක call කරමු වෙනස් දේවල් දීලා my fun ci 1000යි semicolon my fun 999.1 ඔන්න ඔය විදිහට දාගත්තා. දැන් මම function එක එකක් එනවා බලමු. මෙතන C කියලා වැඩියෙන් දාගන්න. හරි. ඔන්න run කරා 30යි 1100යි 1000යි. මෙන්න මේ විදිහට පැහැදිලිව output එක හරිම output එක හරි values එක එනවා බලා ගන්න පුළුවන්.